Amila Bro YouTube channel එකට අදත් මගේ යාළුවෝ සිළු දෙනාම බොහොම ආදරෙන් පිළිගන්නවා. ඉතින් කොහොමද ඔයාලට මම හිතනවා ඔයගොල්ලෝ හැමෝම හොඳින් ඉන්නවා කියලා. ඉතින් අපි බලාපොරොත්තු වෙන විදිහටම ඔන්න Bitcoin එක උඩට ගිහිල්ලා තිනවා මේ වෙද්දි 34692 කියන මට්ටමට. ඉතින් Bitcoin එක ටිකක් ස්ට්‍රගල් කරා මේ උඩට යන්න. නමුත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තිනවා strong resistant එකක්. ඔයගොල්ලන්ට ඒක බලා ගන්න පුළුවන්. ඉතින් සති ගණනාවක් තිස්සේ මේ strong resistant එක පහු කරන්න Bitcoin එකට හැකියාවක් ලැබුණේ නැහැ. ඉතින් ඔයගොල්ලෝ දැක්කනම් Bitcoin එක මෙන්න මේ සීමාව අපි ගත්තොත් එහෙනම් මේ සීමාවේ consolidate වෙවි තමයි තිබුණේ. එකම තැන නට ඉන්න ස්වභාවයක් තමයි අපි දැක්කේ. ඉතින් ඒක අන්න නිමා කරමින් Bitcoin එකට හැකියාවක් ලැබුණා. මෙතන තිබ්බ strong resistant එක පහු කරන්න. ඒ resistant එක අපි හරියටම ගත්තොත් එහෙම මේ 31000 කියන සීමාවට. ඉතින් මේ 31000 කියන සීමාව පසු කරා විතරයි Bitcoin එක එකපාරම ලොකු පිම්මක් පැන්නා. මේ 35000ට ආසන්න අගයකට Bitcoin එකට එන්න හැකියාවක් ලැබුණා. ඉතින් ගොඩක් දෙනෙක් මට කියපු දෙයක් තමයි නොහිතපු විදිහට ගියා කියලා. නමුත් මම නම් හිතාගෙන හිටියා මේක අනිවාර්යයෙන්ම උඩට යයි කියලා. මොකද ඒකට හේතු ගණනාවක්ම තියෙනවා. ඉතින් මේ හේතු ගණනාවක් තියෙනවා කියන ඔයගොල්ලන්ට මතක නම් මේ Bitcoin halving එක සම්බන්ධයෙන් මම කතා කරා. ඉතින් මේ Bitcoin halving එකකින් මම වීඩියෝ එකක් කරා. ඔයගොල්ලන්ට මම පෙන්වුවොත් මේ වීඩියෝ එක ඔයාලට බලා ගන්න පුළුවන්. මිලියන ප්‍රතියන් බිහි කරන මොකක්ද මේ Bitcoin halving කියන්නේ කියලා වීඩියෝ එකක් දාලා තිබ්බා. ඉතින් ඒ වීඩියෝ එක බලපු නැති කෙනෙක් නම් යන්න Amila Bro YouTube channel එකට ගිහිල්ලා ඔයාලට මේ වීඩියෝ එක සිලෙක්ට් කරලා බලන්නත් පුළුවන්. එහෙම නැත්නම් Amila Bro Bitcoin halving කියලා සර්ච් කරන්න YouTube එකේ. එතකොටත් මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් පල්ලෙහා description එකේ මම මේ වීඩියෝ එකේ link එක දාන්නම්. ඒ link එක අරහා ගිහලා මේ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම බලන්න. එතකොට මම මේකේ කියලා තිනවා මොකක්ද මේ Bitcoin halving එක කියන්නේ කියලා. ඇත්තටම මිලියන ප්‍රතියන් බිලියන ප්‍රතියන් බිහි කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ලක්ෂ ප්‍රතියන් මිලියන ප්‍රතියන් බිහි කරන්නත් පුළුවන් මේ Bitcoin halving එකේ. අද දවසේදී මම ඔයගොල්ලන්ට කතා කරන්නේ Bitcoin එක ඊළඟ සම්ප්‍රාප්තිය. එහෙම නැත්නම් Bitcoin එක ඊළඟට කොහෙටද move වෙන්න තියෙන්නේ කියලා දැනගන්න තමයි ඔයාලා ගොඩක් දෙනෙක් කැමැත්තෙන් ඇත්තේ. මොකද futures trading කරන අයත් ඉන්නවා මෙතන, spot trading කරන අයත් ඉන්නවා. ඉතින් ඔයා ඒ අතරින් කවුද කියලා තීරණය කරන්න ඕනේ. එහෙමත් නැත්නම් ඔයා මේ දෙකම කරන කෙනෙක් වෙන්න පුළුවන්. spot trading සහ futures trading කියන දෙකම ඔයා කරන කෙනෙක් වෙන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ එකට ඔයා අලුත් නම් මේ ක්‍රිප්ටෝ සම්බන්ධයෙන් කිසිම දෙයක් ඔයා දන්නේ නැත්නම් ඔයාට Amila Pro YouTube channel එකෙන් වීඩියෝ ගොඩක් දාලා තිනවා මේ ක්‍රිප්ටෝ සම්බන්ධයෙන්. එතකොට ඔයාට පුළුවන් ගිහිල්ලා බලන්න මුල ඉඳලම මොකක්ද මේ spot trading, futures trading ඒ හැම දෙයක් ගැනම මම වීඩියෝස් දාලා තිනවා. ඉතින් ක්‍රිප්ටෝ ගැන ඉගෙන ගන්න ඉන්න කෙනෙකුට ඒ වගේම ට්‍රේඩින් ගැන ඉගෙන ගන්න කෙනෙකුට Amila Bro YouTube channel එකෙන් ලොකු වීඩියෝස් ප්‍රමාණයක් කරලා තිනවා. ඉතින් ඔයාට ගිහිල්ලා බලන්න පුළුවන්. වීඩියෝ සෙක්ෂන් එකට ගියොත් ඔයාට ඒ වීඩියෝස් ටික බලා ගන්න පුළුවන්. ඒ වගේම exchange trading එකට ඔයා කැමති නම් forex trading කරන්න ඔයාට playlist එකක් දාලා තියෙනවා exchange trading එකේ මුලින් ඉඳලා අගට. ඉතින් ඒ වීඩියෝ සෙට් එක බලන්න. එතකොට ඔයාට ලොකු knowledge එකක් ගන්න පුළුවන්. මොකක්ද මේ trading කියන්නේ කියන එක ගැන. හරි අපි නැවතත් එමු Bitcoin පැත්තට. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් මම මේ දාලා තින්නේ weekly chart එක. ඉතින් මම මේ හැමදාම කියලා දෙනවා මේ chart use කරන විදිය. trading view එකට ගිහිල්ලා අපිට මේක බලන්න පුළුවන්. ඉතින් මේ trading view එක සම්බන්ධයෙන් ඉස්සරහට මම වීඩියෝ එකක් අරගෙන එනවා. මේකේ තියෙන tools කොහොමද, indicators අපි දාන්න කොහොමද, ඒ වගේම අපි කොහොමද currency pair එකකට මාරු වෙන්නේ. ඉතින් මේ trading view එකේ forex trading වගේම crypto trading වගේම හැම trading pair එකක්ම අපිට අරගෙන data analyze කරන්න පුළුවන්. ඉතින් බේසික්ම දේ තමයි මම ඔයගොල්ලන්ට හැමදාම කියන දෙයක්. මෙන්න මෙතනදී ඔයාලට පුළුවන් මේ candle chart ටික අපිට වෙනස් කරගන්න 1 minute, 3 minutes, 5 minutes, 15 minutes මේ විදිහට 30, 45, 1 hour, 2 hours, 3 hours, 4 hours, 1 day, 1 week, 1 month, 3 months, 6 months, 12 months මේ විදිහට. ඉතින් අපිට මේ chart එක analyze කරද්දී අපිට ගොඩක් data ගන්න පුළුවන් යාළුවනේ. ඒ කියන්නේ අපිට මේ මාකට් එක කොහොමද මූව් වෙන්නේ කියන එක ගැන ලොකු අයිඩියා එකක් මේ සම්බන්ධයෙන් අපිට ගන්න පුළුවන්. ඉතින් අපි දැනගන්න ඕනේ මේක ඉගෙන ගන්න. ඉතින් අපි මේක නිකන් ඔට්ටු දානවා වගේ කරන්න ගියොත් එහෙම ට්‍රේඩින් කියන දේ ඔට්ටු දානවා වගේ කරන්න ගියොත් එහෙම අපිට මේක කරගන්න බෑ. ඉතින් අපි නිකන් හරියට අර කාසියක් උඩ දාලා ඒකේ දෙපැත්ත වැටෙනවා වගේ එක පැත්තක් කියලා බලන් ඉන්නවා වගේ ට්‍රේඩින් කරන්න බෑ. ගොඩක් දෙනෙක් කියනවා මේක නිකන් අර සූදුවක් වගේ කියලා. නෑ. ට්‍රේඩින් කියන්නේ සූදුවක් නෙමෙයි. ට්‍රේඩින් කියන්නේ කාලගුණ අනාවැකියක් වගේ. ඒ කියන්නේ කාලගුණය පිළිබඳව අනාවැකි කියන්න දෙපාර්තමේන්තුවක් අපිට ඕනේ නැහැනේ. අපිට ඒක ගැන කියන්න පුළුවන් නම් අද වහිද හෙට වහිද කියලා. ඒගොල්ලෝ දත්ත විශ්ලේෂණය කරලා පැරණි දත්ත
පිළිබඳ විශ්ලේෂණයක් කරලා අනාගතයේදී කොහොමද මේක වෙන්න පුළුවන් කියලා විශ්ලේෂණයක් කරන අන්න ඒ වගේ තමයි මේ ට්‍රේඩින් කියන දේත්. එතකොට අපිට ට්‍රේඩින් පිළිබඳව ලොකු දෙයක් ගන්න පුළුවන් මේ හිස්ටරි එක අපිට අධ්‍යයනය කරොත්. එතකොට මේ හිස්ටරි එක අධ්‍යයනය කරන්න තමයි අපිට මේ ට්‍රේඩින් view එකෙන් අපිට හැකියාවක් දීලා තියෙන්නේ මේ ටයිම් ෆෙයා එක. එතකොට මේ ටයිම් එකේදී අපිට ගත්තොත් එහෙම අපි මෙතන දාලා බැලුවොත් 4 hours candle chart එක. දැන් මේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඉන්නේ 4 hours candle chart එක. එතකොට මේකෙදී ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ ලොකු කැන්ඩල් හැදිලා තියෙනවා. නමුත් සමහරක් අය චූටි කැන්ඩලුත් තියෙනවා. එතකොට මේ යාළුවෝ හොඳට බලන්න මේ හැම කැන්ඩල් එකක්ම හැබෙන්න පැය 4ක් ගිහිල්ලා තියෙනවා. හරිද? මේ හැම එක කැන්ඩල් එකක් හැබෙන්නම පැය 4ක් ගිහිල්ලා තිනවා. ඉතින් බලන්න මේකේ මූව්මන්ට් කොහොමද කියලා. එතකොට ඇයි මේ මෙන්න මෙතන තියෙන කැන්ඩල් එක මම ඔයගලන්ට පෙන්නුවොත් එහෙම මෙන්න මෙතන තියෙන කැන්ඩල් එක බලන්නකො මේ මෙන්න මේ කැන්ඩල් එක හැදෙන්න මේ එක කැන්ඩල් එකක් බලන්න කොච්චර ලොකුවට අප් වෙලා තියෙනවද කියලා මෙතන. මේ කැන්ඩල් එක ක්‍රියේට් වෙන්න. මෙන්න මෙතන තියෙන කැන්ඩල් එක. අපි හරියට බැලුවොත් එහෙම මේක ඩොලර් වලින් ගත්තොත් එහෙම ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන හරියටම ඩොලර් 3351ක අප් වීමක් සිද්ධ වෙලා තිනවා පැය 4ක් ඇතුළතදී. එතකොට මේ ඩොලර් 4000 ගන්න මේ විදිහට උඩට යන්න විශේෂ හේතුවක් තියෙනවා. ඒ විශේෂ හේතුව තමයි ඇත්තට මම දේවල් කියන්නේ ඕගලන්ට ඉගෙන ගන්න ඕනේ හින්දා විශේෂ හේතුව තමයි මම ඔයගලන්ට පෙන්නන්නම් ඒක. මේක අපිට බලා ගන්න පුළුවන්. මෙන්න මේ කොළ පාට ලයින් එකක් මම ගහලා තියෙනවානේ. මේ කොළ පාට ලයින් එක තමයි මෙතන තියෙන ස්ට්‍රෝං රෙසිස්ටන්ට් එක. මොකක්ද මේ ස්ට්‍රෝං රෙසිස්ටන්ට් එකක් කියන්නේ? සාමාන්‍යයෙන් මේ රෙසිස්ටන්ට් එකක් බ්‍රේක් කරන්න ස්ට්‍රගල් කරනවා. ඒ කියන්නේ බාධාවක් තියෙනවා. හැම වෙලෙම පයින් ගහනවා බිට්කොයින් එකට මේ උඩට යන්න එතන සීමාවට ලං වෙද්දිම හරියට නිකන් අර උඩ තාප්පයක් උඩ නිකන් බල්ලෝ ටිකක් දාලා සිංහයෝ ටිකක් දාලා කොටි ටිකක් දාලා ඉන්නවා වගේ තමයි. හරිද? ඒ කෙනාට උඩට යන්නම දෙන්නේ නැහැ. කොහොම හරි බලන්නේ හපා කාලා එයාව පල්ලෙහාට දාන්න. නමුත් එන්න ඒ සීමාවෙන් පැන්න කියන්නේ එතනින් උඩට බල්ලෝවක්වත් සිංහයෝවක්වත් උඩම ඉන්නව නැත්තේ නෑ. නමුත් ඒ සීමාව පහු කරගත්ත කියන්නේ අපිට තව ටිකක් දුර අපිට නිදහසේ යන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් අන්නේ අවස්ථාව තමයි බිට්කොයින් එක මේ ඊයේ පෙරේදා උදා කරගත්තේ. ඉතින් මේ ස්ට්‍රෝන් රෙසිස්ටන්ට් එක පහු කරපු නිසා තමයි ඊ타ත්ම වේගයෙන් මේ විදිහට උඩට ගියේ. ඉතින් මේකෙදි අපේ ගොඩක් අය කරන්න බලන්න මේ ස්ට්‍රෝන් රෙසිස්ටන්ට් එක පහු කරාට පස්සේ ඉක්මනට ට්‍රේඩ් ටික බයි පැත්තට දාන්න බලනවා. එතකොට ලොකු ප්‍රොෆිට් එකක් ගන්න අවස්ථාවලුත් තියෙනවා. නමුත් සමහරක් වෙලාවට ඕගොල්ලෝ දැකලා තිනවා මේ ලික්විඩිටි ගන්න ෆේක් බයි ඇවිල්ලා තිනවා මාකට් එකට. ඉතින් ඒ වගේ එකක් තමයි මේ තියෙන්නේ. මේ ඔයාලට පේනවා මෙතන ලොකු ඩොජි එකක් හැදිලා තිනවා. හරි පොඩි බොඩි එකක් තියෙනවා. මෙන්න මේ කැන්ඩල් එක. ඔයගොල්ලෝ පේනවා නේද? මම මේ මවුස් පොයින්ට් එක කරන්නේ පොඩි කැන්ඩල් එක බලන්නකෝ. ඒකේ මොකක්ද තියෙන්නේ? මෙතන ලොකු ඩොජි එකක් තියෙනවා. පොඩි බොඩි එකක් තියෙනවා. එතකොට අන්න ඒ වගේ අවස්ථාවක් තමයි ඒ තියෙන්නේ. දැන් ඔයා උදාහරණයක් විදිහට මාකට් එකේ අපි හිතුව රෙසිස්ටන්ට් එකක් බ්‍රේක් වෙනවා මෙන්න මෙතනදී. හරිද? මෙන්න මේ හරියදී රෙසිස්ටන්ට් එකක් බ්‍රේක් වෙනවා කියලා හිතන්නකෝ. මේක මං කහ පාටින් වගේ දාගන්න. එතකොට ඔයා හිතනවා හරි දැන් රෙසිස්ටන්ට් එක පහු වුණා. දැන් ඔන්න මේක දඩබඩ ගාලා උඩට බයි එකක් යයි කියලා. නමුත් බලන්න මොකද්ද සිද්ධ වෙලා තින්නේ කියලා ඔයා හිතපු විදිහට ඔව් උඩට බයි එකක් ගියා. නමුත් පොඩි කාලයක් ඇතුළතදී පැය 2-3ක් වගේ කාලයක් ඇතුළතදී බලන්න මාකට් එක ඔයා ගත්ත තැනටත් වඩා පල්ලෙහාට ඇවිල්ලා තිනවා. ඉතින් ඔයා මෙතන ෆියුචර්ස් ට්‍රේඩින් යූස් කරා නම් එහෙම සමහරක් විට ඔයාගේ account එක වොෂ් වෙලා යන්නත් පුළුවන්. නැත්නම් ඔයාගේ බැලන්ස් එක ඩ්‍රොප් වෙන්න පුළුවන්. හරි. එතකොට අන්න ඒ වගේම බේරෙන්නත් අපි ඉගෙන ගන්න ඕනේ දැනගන්න ඕනේ. ඉතින් හොඳට බලන්න ඕනේ කොයිම වෙලාවකදීවත් අපි ඒ වගේ ට්‍රේඩ් ගන්නෙ නැහැ. හරිද? ඒ කියන්නේ මේ රෙසිස්ටන්ට් එකක් පැනපු හැටි අපි මෙතනදී ට්‍රේඩ් එකක් ගන්න යන්නේ නැහැ. ඒ කැන්ඩල් එක ක්ලෝස් වෙනකන් ඉන්න ඕනේ. හරිද? ඒ කියන්නේ මේ කැන්ඩල් එක දැන් පැය 4 ටයිම් ෆ්‍රේම් එක නම් අපි දාලා තින්නේ. ඉතින් ඔයාලා බලා ගන්න මේ ලානිල් පාටින් ඇඳලා තියෙන රෙසිස්ටන්ට් එක. ඒක ඔයාලට පේන්නේ නැත්නම් මම කහ පාටින් දාන්නම්. හරිද? එතකොට බලන්න මේ පැය 4ේදී මෙයාව බ්‍රේක් වෙලා මේ කැන්ඩල් එක ක්ලෝස් වෙන්න ඕනේ. දැන් ඕගලන්ට පේනවා මේ කැන්ඩල් එක ක්ලෝස් වෙලා තියෙන තැන. මම ඒක ඕගලන්ට පෙන්නුවොත් මෙන්න මෙතනදී තමයි කැන්ඩල් එක ක්ලෝස් වෙලා තියෙන්නේ. මම ඒක සුදු පාටින් දාන්නම්. හරිද? මෙන්න මෙතනදී කැන්ඩල් එක ක්ලෝස් වෙලා. එතකොට ඒ කියන්නේ මේක බ්‍රේක් වෙලා කියන එක. හරිද? එතකොට ඔයාලට පේනවා මේ කහ පාටින් තියෙන රෙසිස්ටන්ට් එක බ්‍රේක් වෙලා තියෙනවා. මොකද මේ කැන්ඩල් එක ක්ලෝස් වෙලා තියෙනවා. පැය 4ක් ගිහිල්ලා ඉවර වෙලා. හරිද? ඉතින් ඒක නිසා ඔන්න අපිට බයි පැත්තට මේක යන්න පුළුවන් කියන එක හිතන්න පුළුවන්. මේ විදිහට උඩට යන්න පුළුවන් කියන එක අපිට හිතන්න පුළුවන් 90%ක්ම.
හරි. එතකොට මම ඔයගලන්ට පෙන්නුවොත් එහෙම අර මං කිව්වේ ෆේක් වයි ඒ කියන්නේ ඔයාලගේ ලික්විඩිටි ගන්න එක. දැන් උදාහරණයක් විදිහට හිතන්නකෝ මෙන්න මෙහෙම. හරි. මෙන්න මෙතන තමයි තියෙන්නේ රෙසිස්ටන්ට් එක. එතකොට මම මෙතන රෙසිස්ටන්ට් එක විදිහට ගත්ත හේතුවක් තියෙනවා. ඒ හේතුව තමයි ඉතින් මෙන්න මෙතන තියෙනවා රෙසිස්ටන්ට් එකක්. හරිද? මම මේ රවුන්ඩ් කරලා තියෙන තැන. හරිද? එතකොට දැන් අපි මේ කැන්ඩල් එක ක්ලෝස් වෙන්න කලින් බැලුවොත් එහෙම බිට්කොයින් එක මෙන්න මෙතනට ගිහිල්ලා තියෙනවා. මෙන්න මේ උඩට අන්තිම වතාවට ගිහිල්ලා තියෙනවා. හරිද? එතකොට මේ 28500 කියන එක පහු කරලා මෙයා ගිහිල්ලා තියෙනවා 29000 කියන තැනට. නමුත් මේ කැන්ඩල් එක ක්ලෝස් වෙලා නැහැ. මේ උඩට ගියාට ක්ලෝස් වෙලා තිබුණේ නැහැ. එතකොට ඔයා හොඳට බලන්න උඩට ගියා. හරිද? උඩට ගිහිල්ලා ඔයාලගේ ලික්විඩිටි ගත්තා. මොකද්ද මේ ලික්විඩිටි ගත්තා කියන්නේ? ලික්විඩිටි ගත්තා කියන්නේ ඉතින් ඔයා ට්‍රේඩ් එක දාන්නේ මෙන්න මෙතනදී. ඔයා හිතන්න මෙන්න මෙතනින් තමයි ඔයා ට්‍රේඩ් එක දාන්නේ. ඔයා හිතනවා මේක රෙසිස්ටන්ට් එක කරන දැන් බ්‍රේක් වෙලා තින්නේ. මේක උඩට යයි කියලා. නමුත් මෙතනදී ඔයාව අන්දෝනවා. ඇත්තටම කිව්වොත් එහෙනම් මාකට් එක ඔයාව අන්දෝන ගතියක් තමයි තියෙන්නේ. මොකද හේතුව තමයි ඔයා මෙතනදී ට්‍රේඩ් එක ගත්තට පස්සේ ඔන්න මෙයා උඩටම යනවා. හරි උඩටම ගිහිල්ලා මොකක්ද වෙන්නේ බලන්න. මාකට් එක ඔයා ගත්ත තැනටත් වඩා පල්ලෙහාට ඔන්නෝම ගිහිල්ලා ඉතින් ඔයාගේ ලික්විඩිටි තරගෙන තමයි මෙයා මේක කැන්ඩල් එක ක්ලෝස් කරලා දාන්නේ. එතකොට සමහරක් විට ඔයාගේ මම අර කලින් වගේ ඔයාගේ account එක wash වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ සල්ලි ටික drop වෙලා යන්න පුළුවන්. හරිද? ඒතර ගොඩක් වෙලාවට වෙන්නේ අපි සාමාන්‍ය stop loss එකක් දෙනවානේ. එතකොට මෙයා මේ stop loss එක අරගෙන නැවත චුට්ටක් උඩට යනවා. ඕක තමයි ඇත්තම කතාව trading වලදී සිද්ධ වෙන්නේ. අපි මේවට අහු වෙන්නේ නැතුව ඉන්න ඕනේ. ඉතින් ඒක තමයි හැමදාම ඔයාලට මේ වීඩියෝස් වලින් මම ඔයාලට කියලා දෙන්නේ. ඇත්තටම මේ ටෙක්නිකල් පැත්ත මේ SMC විදිහට ට්‍රේඩ් කරන එක ගැන මම අලුතෙන් තමයි වීඩියෝස් දාන්න ගත්තේ. දැන් මාස මං හිතන්නේ 4ක 5ක වෙලේ ඉඳලා. ඉතින් අපි අර Fibonacci tool එක දාන්නේ. ඉතින් ඒක ගැන වීඩියෝ එකකුත් මම කරලා තිබ්බා. මේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඉන්නේ ඒක. ඉතින් ඒ විදිහට ඔයාට SMC කියන පාර්ට් එක යූස් කරලත් ඔයාට මේ ට්‍රේඩින් වලදී යම්කිසි ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. හරිද? හරි. දැන් අපි කතා කරගෙන ආවේ මේ ෆේක් එන්ට්‍රීස් ගන්න එක ගැන සහ බිට්කොයින් එක මේ විදිහට මූව් වෙච්ච එක ගැන. අපි දැන් බලමුද බිට්කොයින් එක කොයි වගේ තැනකට ඉදිරියේදී යන්න පුළුවන්ද කියලා. අපි මේවට ඔක්කොම ක්ලෝස් කරගමු මෙන්න මේ විදිහට. හරි. අපි දැන් බැලුවේ මේ 4 hours දාලා. එතකොට අපි පොඩ්ඩක් බලමු. මට පොඩ්ඩක් හිස්ටරි එක ඔයගලන්ට පෙන්න ගන්න පුළුවන් වුණොත් හොඳයි. ඒකින්ද අපි මේක දාමු 1 week වගේ. 1 week වගේ දැම්මට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් බිට්කොයින් එකේ ඊළඟ රෙසිස්ටන්ට් එක අපිට කොතනද තියෙන්නේ කියලා. ඉතින් අපිට බලා ගන්න පුළුවන් බිට්කොයින් එකේ ඊළඟ රෙසිස්ටන්ට් එකක් අපිට හම්බ වෙනවා මෙන්න මෙතනදී. ඒ කියන්නේ මේ 39000 කියන සීමාව. ඊළඟට බිට්කොයින් එක ස්ට්‍රගල් කරනවා නම් ස්ට්‍රගල් කරන්න මෙන්න මෙතනට ඇවිල්ලා තමයි. හරිද? ඒ කියන්නේ බිට්කොයින් එක මෙන්න මෙහෙම මේ විදිහට යන්න පුළුවන්. හරිද? මේ දැන් අපි ඉන්නේ බිට්කොයින් එකේ 34600 කියන සීමාවෙදී. බිට්කොයින් එක නැවත මේ විදිහට 32000ට විතර ඇවිල්ලා හරිද? ආයෙත් බිට්කොයින් එක යන්න පුළුවන් මේ 39000 කියන සීමාවට. හැබැයි මේක එකපාරම සිද්ධ වෙන දෙයක් නෙමෙයි. සති කිහිපයක් යයි මාස කිහිපයක් යයි මේ දේ සිද්ධ වෙන්න. එතකොට මේ 40000 කියන සීමාවට ඇවිල්ලා බිට්කොයින් එක සමහරක් විට නැවත බිට්කොයින් එක මෙන්න මේ විදිහට පල්ලෙහාට එන්න පුළුවන්. මොකද මෙතන ස්ට්‍රෝං රෙසිස්ටන්ට් එකක් තියෙන නිසා. ඉතින් මේක ස්ට්‍රෝං කියලා මම ඔයගලන්ට කිව්ව හේතුව තමයි මෙන්න මෙතන බලන්න. හරිද? මෙන්න මෙතන එතකොට මෙන්න මෙතන බලන්න. මෙතන සති ගණනාවක් තිස්සේ බිට්කොයින් එක දඟලලා තිනවා මේ 39000 කියන සීමාව තුලදී. ඉතින් ඒක නිසා නැවතත් බිට්කොයින් එක නැවත මෙන්න මෙතනදී එයාව නැවතත් පල්ලෙහාට එන්න පුළුවන් කමක් තියෙනවා. හැබැයි මේ අපිට හැකියාවක් ලැබුණොත් මේ 40000 කියන සීමාවත් උඩට ගිහිල්ලා 4 hours හරි 1 hours හරි කැන්ඩල් chart එකේ කැන්ඩල් එක බ්‍රේක් වුණොත් 40000න් උඩදී බිට්කොයින් එක අනිවාර්යයෙන්ම 40000 පන්නනවා. ඉතින් 40000 පෑන්නුවාට පස්සේ ඊළඟට බිට්කොයින් එකට 50000 වගේ කියන සීමාවට තමයි තියෙන්නේ. අන්න එතකොට අපිට ගන්න පුළුවන් බිට්කොයින් halving එක ගාවට කිට්ටු වෙද්දිම වගේ. ඒ කියන්නේ බිට්කොයින් halving එක පටන් ගද්දිම වගේ බිට්කොයින් එක මේ ලක්ෂය කියන සීමාවට යන්න පුළුවන්. හරිද? ඒ කියන්නේ ලබන අවුරුද්ද බිට්කොයින් වලට හොඳ අවුරුද්දක් අනිවාර්යයෙන්ම වෙනවා. ඉතින් ඔයා තාමත් පරක්කු නැහැ. ඉතින් ඔයාලා Binance account එකක් registration කරගන්න link එකත් පල්ලෙහා description එකේ දාලා තිනවා. ඒ link එක හරහා ගිහිල්ලා ඔයාට පුළුවන් නොමිලේ $100ක් ලැබෙන විදිහට ඔයාට Binance account එකක් හදන්න සහ ඒක verify කරගන්න විදිය මම අර කලින් වගේ videos දාලා තිනවා. එතකොට මේකේ deposit එකක් කරන්නේ කොහොමද? withdrawal එකක් දාන්නේ කොහොමද? trade කරන්නේ කොහොමද? මේ හැම දෙයක් ගැනම
වීඩියෝ සීරියස් එකක් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා පිළිවෙලට. ඉතින් ඔයාලට පුළුවන් ගිහිල්ලා ඒක බලන්න සහ Binance වල රෙජිස්ටර් වෙන්න. ඒ වගේම forex trading කරන ඔයාට පුළුවන් exchange trading එකත් එක්ක එකතු වෙලා නොමිලේ ලබා දෙන $30 සමග trading කරන්න. ඉතින් ඔයාට පුළුවන් පල්ලෙහා description එකේ exchange trading registration link එක දාලා තිනවා. ඒ link එක හරහා ගිහිල්ලා ඔයාලා register වුණොත් ඔයාලට නොමිලේ $30ක් හම්බ වෙනවා. ඒ $30 profit කරලා ඔයාගේ bank එකටත් ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාට මේ තුලින් ලොකු මුදලක් හොයන්න පුළුවන්. අපේ VIP signal channel එකට සම්බන්ධ වුණොත් අපි සතියේට 10 ඉඳලා 25 වෙනකන් trading signals ලබා දෙනවා forex trading වලදී exchange trading වලදී. ඉතින් ඔයාට පුළුවන් ඒ group එකට join වෙන්න. ඉතින් ඒ group එකට join වෙන්න කොහොමද කියලා දැනගන්න නම් පල්ලෙහා description එකේ දාලා තියෙනවා Telegram group එක අපේ. exchange trading bro කියන Telegram group එක. ඒකට join වෙන්න. ඒකට join වුණාට පස්සේ ඔයගලන්ට දැනගන්න පුළුවන් කොහොමද අපේ VIP signal group එකට සම්බන්ධ වෙන්න සහ exchange trading කරන්න කොහොමද කියලාත් ඔයගලන්ට දැනගන්න පුළුවන්. ඉතින් playlist එකක් හදලා තිනවා exchange trading එක සම්බන්ධයෙන් registration එකේ ඉඳලා ඔයාට හැම දෙයක්ම දැනගන්න පුළුවන් විදියට. ඉතින් මේ playlist එකත් බලන්න කියලා මම ඔයාගෙන් ඉල්ලනවා. ඉතින් යාළුවනේ නැවතත් මේ වගේ trading සම්බන්ධයෙන් ඔයගලන්ට සල්ලි හොයන්න පුළුවන් විදි සම්බන්ධයෙන් වීඩියෝ එකක් අරගෙන එන්නම්. ඉතින් තාමත් Amila Bro YouTube channel එක subscribe කරලා නැත්නම් මතක ඇතුව subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එකට like කරන්න, comment කරන්න විශේෂයෙන්ම ඔයගලන් ගැටළු ප්‍රශ්න තියෙනවා නම්. ඉතින් ඉදිරියේදී මේ වගේ වීඩියෝ එකකින් නැවත හමු වෙන්නම්. ඔබට ජයග්‍රාහී සුබම සුබ දවසක්.